සිතේ මතින් දකිනා සිත හද ළඟින් විඳිනා පළමුවන දේව ප්‍රකාශනය ධර්මදේශකයා පොතෙන් උපුටාගත් පාඨයකි. සියල්ල නිස්සාරය, සියල්ල නිස්සාරය, හැමදේම නිස්සාරයයි ධර්මදේශකයා පවසයි. මිනිසෙක් ප්‍රඥාව, අවබෝධය හා දක්ෂතාවයේ ඇතිව සිය කාර්ය ඉටු කරයි. එහෙත් කිසි වෙහෙසක් නොදරු වෙන කෙනෙකුට ඒවායේ ප්‍රතිඵල තබා යන්නට ඔහුට සිදුවේයි. මේත නිෂ්පල අසාධාරණ දෙයකි. මිනිසයා මුළු මහත් පොළොවේහි වෙහෙස දරා කරන කටයුතු වලින් හා මානසික ශ්‍රමයෙන් ඔහුට කුමන වැඩක් වේද? ජීවිතය මුළුල්ලේම ඔහුට ඇත්තේ කරදර හා සිත් වේදනාව පමණය. රාත්‍රියේදී පවා ඔහුගේ සිතට නිස්කලංකයක් නැත. මෙයද නිෂ්පල දෙයකි. දේව වචනය මෙසේය. අපගේ වාසස්ථානය සමිදානුය. ඔබ මිනිසා යලි දූවිල්ලට හරවනසේක. මිනිසුනි දූවිල්ලට හැරේවාය කියා ඔබ වදාරනසේක. ඔබ ඇස් ඉදිරි වසර දහසක් ගෙවී ගිය ඊයේ දවස වැනිය රැයේ එක යාමයක් වැනිය. අපගේ වාසස්ථානය සමිදානුය. සැඩ පහරකින් මෙන් ඔබ මිනිසුන් ගෙන යනසේක. ඔහු සිහිනයක් මෙන් පහවියති. උදේ දළු දැමු තනපත හා සමාන වන්නෝය. උදේ ඒවා සරුසාර ලෙස වැඩෙන්නේය. සවස් කල පරවි වියලී යන්නේ. අපගේ වාසස්ථානය සමිදානුය. දිවි පෙවෙත කොතරම් ලුහුඩුද කියා වටහා දුන මැනව. මෙය මෙනෙහි කරන පිණිස නැනවත් සිතක් අපට දුන මැනව. සමිදුනි මෙ පමණ දිගු කලක් ඈත් වී නොසිට ඔබ අප වෙත පෙරලා පැමිණිය මැනව. ඔබේ දාසයන්ට අනුකම්පා කළ මැනව. අපගේ වාසස්ථානය සමිදානුය. උදයෙන් උදය ඔබේ ප්‍රේමයෙන් පිරි අපි අවදිවමු. දිවිය පුරා තුටු පහටු සිතින් අපි ගී ගයමු. අප දිවිඳුන්ගේ කරුණාව අප කෙරෙහි බැබලේවා. අපේ වැඩ කටයුතු ඔබ මගින් ජයින් ජයට පැමිණේවා. අපේ වැඩ කටයුතු ඔබ මගින් ජයින් ජයටම පැමිණේවා. අපගේ වාසස්ථානය සමිදාන.
දෙවන දේව ප්‍රකාශනය ශුදෝ පාවුලුතුමන් විසින් කොලොස්සිවරුන් වෙත යවන ලද හසුනින් උපුටාගත් කොටසකි. ඔබ ක්‍රිස්තුන් වහන්සේ සමග උත්ථාන කනු ලැබූ බැවින් දෙවියන් වහන්සේගේ දකුණු පස වැඩහිඳින ක්‍රිස්තුන් වහන්සේ වැඩ සිටින තැන ඇති ලෝතුරු දේ ප්‍රාර්ථනා කරන්න. ලෞකික දේ කෙරෙහි නොව ලෝතුරු දේ කෙරෙහි ඔබේ සිත යොමු කරන්න. මන්ද ඔබ මැරුණු බැවින් දැන් ඔබේ ජීවිතය ක්‍රිස්තුන් වහන්සේ සමග දෙවියන් වහන්සේ තුල සැඟවී පවතී. අපේ ජීවනය වන ක්‍රිස්තුන් වහන්සේ ප්‍රකාශ වන විට ඔබත් උන් වහන්සේ සමග තේජසින් ප්‍රකාශ වනු ඇත. එබැවින් කාම මිත්‍යාචාරය, අපිරිසිදුකම, කාමරාගය, නපුරු තෘෂ්ණා සහ රූපවැඳීමක් වැනි තණ්හාව යන කාමක දුසිරිත් නසා දමන්න. එකිනෙකාට බොරු නොකියන්න. මන්ද ඔබ පරණ ස්වභාවය එහි දුසිරිත් සමග ඉවතලා අලුත් ස්වභාවයකින් සැරසී සිටින්නහුය. දෙවියන් වහන්සේ පිළිබඳ සම්පූර්ණ දැනගැන්මට ඔබ පමුණුවන පිණිස ඒ අලුත් ස්වභාවය එහි මැවුම්කාරයාණන්ගේ රූපය අනුව උන් වහන්සේ නිරන්තරයෙන් අලුත් කරන සේක. ඒ අලුත් ජීවිතයෙහි ග්‍රීක ජුදෙව් කියාවත් චර්මඡේදිත අචර්මඡේදිත කියාවත් මිලේච්ඡ ශිෂ්ට කියාවත් දාස නිර්දාස කියාවත් බේතයක් නැත. ඇත්තේ සියල්ලන් තුල සියල්ල වන ක්‍රිස්තුන් වහන්සේ පමණකි. දේව වචනය මෙසේය. ශුද්ධවර ලූක්තුමන්ගේ සුවිශේෂෙන් උපුටාගත් පාඨයකි. සමූහයා අතරින් එක් තැනෙක් කතාකොට ගුරු දේවේනි, මා සමග අපේ උරුමය බෙදාගන්න මාගේ සහෝදරයාට කිව මැනවයි උන්වහන්සේට කීහ. එහෙත් උන්වහන්සේ කතා කරමින් මිත්‍රය, ඔබ කෙරෙහි නඩුකාරයෙකු නොහොත් දේපල බෙදන්නෙකු කොට මා පත් කළේ කවරෙක් දැයි ඔහුගෙන් ඇසූසේක. තවද සියලු ආකාර තණ්හාවලින් පරිස්සම් වෙන්නට වගබලාගන්න. මනුෂ්‍යෙකුට කොතරම් දේපල තිබුණත් ඔහුගේ ජීවිතය ඒ පිට රඳා නැතැයි ඔවුන්ට වදාළසේක. උන්වහන්සේ උපමාවක් කියමින් මෙසේ වදාළසේක. එක් ධනවතෙකුට වතු පිටිවල බොහෝ පළදාව ඇතිවිය. එවිට ඔහු තම සිතින් කල්පනා කරමින් මම කුමක් කරම්ද? මාගේ භවභෝග රැස්කර තබන්න ඉඩකඩ නැත. මම මෙසේ කරමි. මාගේ අටුකොටු කඩා දමා වඩා විශාල ඒවා ගොඩනගා ඒවායේ මාගේ සියලු ධන ධාන්‍ය රැස්කොට තබා අවුරුදු ගණනාවකට සෑහෙන තරම් අගනා වස්තු සම්භාරයක් මෙහි රැස්කොට තිබේ. විවේක සුවයෙන් කාබී ප්‍රීති වන්නැයි මටම කියාගනිමි. එහෙත් දෙවියන් වහන්සේ ඔහුට කතාකොට, අඥානය, අද රාත්‍රියේදී ඔබගේ ප්‍රාණය ඔබගෙන් ගනු ලැබේ. එවිට ඔබ රැස් කොටගත් දෙය කවරෙකුට අයිති වන්නේ දැයි වදාළසේක. දෙවියන් වහන්සේ ඉදිරියේහි පොහොසත් නොවී තමාටම වස්තු රැස් කරගන්නා අය එවැනිය. ගැලවීමදායක සුභාරංචිය නම් මිසේය. දබර සහෝදර සහෝදරෙනි, අපි හැමෝම මේ ලෝකේ ජීවත් වෙනකොට මේ ලෝකේ අපිට අවශ්‍ය වෙන දේවල් ලබා ගන්නට, ගොඩනගා ගන්නට වැරදරනවා. ඒකේ ඇති වැරද්දක් නැහැ. නමුත් වැරද්ද තියෙන්නේ අපි පමණට වඩා මේ ලෞකික දේවල් වලට ලොභ වීමයි. අපි මේ ලෞකික දේවල් මත පමණක් ජීවිතය ගොඩනගා ගන්නට උත්සාහ ගැනීමයි. ඒ නිසා සමහර වෙලාවට අපි අනවශ්‍ය විදිහට අන් අය සමග රණ්ඩු සරවල් වලට පැටලෙනවා. මේ පරිබාහිර, එහෙම නැත්නම් අපේ ජීවිතේ අපි දකින මේ වස්තුන්, එහෙම නැත්නම් අපි පරිහරණය කරන මේ දේපල නිසා.
අපි එකිනෙක සමග සමහර වෙලාවට එනකොට ආගන්න තරමට ඒ ප්‍රශ්නිය දිගුවට යනවා. ඒකට හේතුව අපි මේ ලෝකයේ තුල ජීවත් වෙන උත්සාහ ගන්න මේ දේවල් සමග පමනක් නිසා. අනේ නිසා සමහර වෙලාවට අපේ ජීවිතයේ අරුමුණ පවා අපිට අමතක වෙනවා. මේ ලෝකේ අපි කොච්චර රණ්ඩු සරවල් කරගත්තත් අපිට ගෙනියන්න මොනවද ඉතුරු වෙන්නේ? කිසි දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. කොච්චර ඉඩම් තිබුණත් අපිට අවසාන දවසේ කතෝලිකයන් විදිහට අපිට වැළලෙන්නට වෙන්නේත් අනුන්ගේ ඉඩමක. අනුන්ගේ ඉඩමක් කියන්නේ කාගේද? පල්ලියේ ඒ අපි සිළු දෙනාටම අයිති වෙන ඒ සුසාන භූමිය. ඉතින් තවත් කුමට කුමන කතාවද අපිට? අපි උත්සාහ ගන්න ඕන මේ බව අපි තේරුම් ගන්නට. මේ බව තේරුම් ගන්නවා නම් අපි උන්වහන්සේ අද සුදු වචනය තුළ අනාවරණය කරනවා වගේ මීට වැඩි අපගේ හිත යොමු කරන්නට ඕන. අපගේ සදාතනික ජීවිතය පිළිබඳව උන්වහන්සේ තුලින් අපි ලබා ගන්නා සදාතනික ආශිර්වාදය පිළිබඳව ඒ වස්තුව පිළිබඳවයි අපේ හිත යොමු කරන්නට ඕන. නමුත් අපි හුඟක් වෙලාවට ඒක අමතක කර දාලා මේ ලෝකේ ජීවත් වෙනවා. එනිසා උන්වහන්සේ යලිත් අපිට මතක් කර දෙනවා මේ කාරණාව ගැන. අනිත් එක උන්වහන්සේ අපිට කියනවා මේ දේවල් ගැන එච්චර සැලසුම් කරන්නට එපා. අපි දන්නේ නැහැ කොයි මොහොතද අපිට මේ ලෝකේ අතහැර දාලා යන්න වෙන්නේ කියලා. අනේ එතකොට අපි කොහොමද මේ දේවල් අතහැරලා යන්නේ? අනිවාර්යයෙන්ම අපිට අතහැර දාලා යන්න වෙනවා. ඒ නිසා මේ දේවල් වලට පමණක් අපේ හිත යොමු කරලා අපි ජීවත් වෙනකොට අපිට මීට වඩා ලබා ගත යුතු දෙයක් අපේ අතින් ගිලිහි යනවා. ඒ නිසා උන්වහන්සේ අපිට කියන්නේ ඒ දේ ගැන අවධානය යොමු කරන්න කියලා. එහෙම කරනවා නම් අපි සැබවින්ම ප්‍රඥාවන්තයෝ. මොකද මීට වැඩි දෙයක් අපිට තියෙනවා. අනිත්ක අපි සැහැල්ලුවෙන් මේ ලෝකේ ජීවත් වෙනවා. මොකද අපි ගොඩාක් දේවල් වලට ඇලුම් නැත්තම් අපි බැඳිලා නැත්තම් අනිවාර්යයෙන්ම මේ දේවල් අතහරින්නට අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ. එනිසා අපේ අන්තිම දවසේ ජීවිතේ කවදා හරි උදා වෙන ඒ දවසේදී අපිට මේවා දාලා යන්නට කිසිම බයක් සැකක් නැහැ. එදාටත් අපි බොහොම සාන්තසිතින් උන්වහන්සේ වෙත යන්නට පුළුවන්. අන්න එවැනි ආකාරයක ජීවිත අත්දැකීමක් ලබා ගන්නට ස්වාමින් වහන්සේගේ ආශිර්වාදය පතලා අපි යාඥා කරමු. ජේසුස් පිහිටයි.